හෙලෝ ගයිස් ඔන්න වෙනද වගේම අදත් අලුත් පාඩමකින් ආවා ඉංග්ලිෂ්ල්ක YouTube චැනල එකින් ඉතිං අද පාඩම ඉන්කේස් ඕගොල්ලො මේක අහල් ඇති කියලා මම හිතනවා ඉන්කේස් කියන එක අහල නැති අයට සඳහා තමයි මේ පාඩම කරන්නේ අපි ඉස්සෙල්ලම් බලමු ඉන්කේස් කියන්නේ මොකක්ද කියලා ඊළඟ ස්ලයිඩ් එකේ දැන් ඔයගොල්ලන්ට පේන ස්ලයිඩ් එකේ ඉන්කේස් කියන්නේ වුණොත් කියලා. ඕගොල්ලන්ට ඕන තරම් මේ වුණොත් කියලා ඕගොල්ලෝ සිංහලෙන් ඕන තරම් සෙන්ටෙන්ස් කතා කරලා ඇති කියලා මම හිතනවා. ඉතින් ඔයා ගියොත් කියලා මම ආවා. ඔයාට පරක් වුණොත් කියලා මම ආවා. ඉතින් ඔය වගේ වාක්‍යයන් අනන්ත සංඛ්‍යාවක් ඔයගොල්ලෝ කතා කරනවා සිංහලෙන්. ඉතින් නමුත් ඔයගොල්ලෝ දන්නේ නැහැ මේ වුණොත් කියලා කියන සෙන්ටෙන්සස් කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. මම අන්නේ ප්‍රශ්නට උත්තරයක් විදිහට තමයි මම සීරීස් එකක් විදිහට පටන් ගත්තා. ගොඩක් අය දන්නේ නැති දේවල් කතා කරන්නේ කොහොම සෙන්ටෙන්ස් පැටර්න්ස් ආකාරයෙන්. එතකොට මම සෙන්ටෙන්ස් පැටර්න්ස් සීරීස් එකක් කරගෙන යනවා. ඒකේ මේ තවත් එක වීඩියෝ එකක් වුණොත් කියන එක කොහොමද කියන්නේ කියලා ඉන් කේස් කියන එකෙන්. එතකොට අපි බලමු මේකේ ෆෝමැට් එක මොකක්ද කියලා. දැන් ඔයගොල්ලන්ට ඊළඟ ස්ලයිඩ් එකේ පේනවා වුණොත් කියලා කියන වචනය කියන්න ඕන සෙන්ටෙන්ස් එකට මුලින් ඉන් කේස් කියන එක යොදනවා. මොකද්ද? වුණොත් කියලා කියන එක කියන්න ඕන සෙන්ටෙන්ස් එකට කලින් ඉන් කේස් කියන එක යොදනවා. එතකොට සෙන්ටෙන්ස් 1 කියන එක වෙනම සෙන්ටෙන්ස් එකක්. ඊට පස්සේ ඉන් කේස් කියන එක යොදන්නේ අපි වුණොත් කියලා කියන එක කියන්න ඕන සෙන්ටෙන්ස් එකට කලින්. වුණොත් කියලා සෙන්ටෙන්ස් දෙකට කලින් තමයි ඉන් කේස් එක තියන්න ඕන. ඒ කියන්නේ වුණොත් කියලා කියන සෙන්ටෙන්ස් එකට කලින් ඉන් කේස් එක දාන්න ඕන. ඉතින් අපි මේක උදාහරණ කීපයකින් බලමු. එතකොට ඔයගොල්ලන්ට තේරෙයිවි සරලවම මේක මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අපි ඊළඟ ස්ලයිඩ් එකට යමු. ඔන්න ඒකේ තියෙනවා ලස්සන උදාහරණයක්. ඔරලෝසු දෙකක් පළඳිනව එකක් නැවතුනොත් කියලා. ඉතින් මේක කියනවා ඔරලෝසු දෙකක් පළඳිනව එකක් නැවතුනොත් කියලා. ඉතින් මේක කොහොමද කියන්නේ? එතකොට මේකේ පළවෙනි සෙන්ටෙන්ස් දෙක හඳුනාගමු මොකද්ද කියලා. එකක් ඔරලෝසු දෙකක් පළඳිනවා. අනිත් එක තමයි එකක් නැවතුනොත්. සෙන්ටෙන්සස් දෙකයි ඔරලෝසු දෙකක් පළඳිනවා. අනිත් සෙන්ටෙන්ස් එක තමයි එකක් නවතිනවා කියන එක. එකක් නවතිනවා. සෙන්ටෙන්ස් දෙක මෙහෙමයි ඔරලෝසු දෙකක් පළඳිනවා. එකක් නවතිනවා කියන එක තමයි දෙවෙනි සෙන්ටෙන්ස් එක. එතකොට මේ දෙකම ඔයාලට පේනවා සරල වර්තමාන කාලයේ පවතින සෙන්ටෙන්සස් දෙකක්. ඉතින් ඕගොල්ලෝ මං හිතනවා සරල වර්තමාන කාලය ගැන දැනුවත් ඇති කියලා. ඉතින් දැන් බලමු ඔරලෝසු දෙකක් පළඳිනවා කියන සෙන්ටෙන්ස් එක කොහොමද ගොඩනගන්නේ කියලා. ඔහු ඔරලෝසු දෙකක් පළඳිනවා කියන එකට he wears two watches. පළඳිනවට කියන්නේ wear කියන එක සරල වර්තමාන කාලයේ හින්දා wears වෙනවා. two watches ඔරලෝසු දෙකක් පළඳිනවා කියන එකට who wears two watches. ඊළඟ එක තමයි එකක් නවතිනවා කියන එක. එකක් නවතිනවා කියන්නේ ඒ වයින් එකක් නවතිනවා කියන එක කියන්නේ. එතකොට one of them stops. එතකොට මේ වාක්‍යයේ එකක් නැවතුනොත් කියලා තමයි සිංහලෙන් දෙන්නේ. එතකොට one of them stops කියන එකට කලින් තමයි in case කියන එක දාන්න ඕන. එතකොට අපි බලමු හරියටම මේ ඔක්කොම සෙන්ටෙන්ස් ටික දාලා කොහොමද මේ කියන්නේ කියලා. He wears two watches in case one of them stops. කොහොමද කියන්නේ? ඔරලෝසු දෙකක් පළඳිනවා එකක් නැවතුනොත් කියලා. He wears two watches in case one of them stops. He wears two watches in case one of them stops.
ඔරලෝසු දෙකක් පළඳිනවා එකක් නැවතුනොත් කියලා. He wears two watches in case one of them stops. එතකොට අපි ඊළඟ උදාහරණයටත් ගිහිල්ලා මේක තවත් ඔයගොල්ලන්ට පැහැදිලි කරමු. ඊළඟ උදාහරණයෙන් කියන්නේ මම ඔයාට ෆෝන් නම්බර් එක දෙන්නම්. ඔයාට මාව සම්බන්ධ කරගන්න අවශ්‍ය වුණොත් කියලා. එතකොටත් මේකේ සෙන්ටෙන්සස් දෙකක් තියෙනවා. එක තමයි මම ඔයාට මගේ ෆෝන් නම්බර් එක දෙන්නම්. එකක්. ඔයාට මාව සම්බන්ධ කරන්න අවශ්‍ය වෙනවා කියන එක ඔයාට මාව කන්ටැක්ට් කරන්න ඕන කියන එක දෙවනි වාක්‍ය වෙනවා. එතකොට මම ඔයාට මගේ ෆෝන් නම්බර් එක දෙන්නම්. ඒක කියන්නේ I will give you my phone number. මම ඔයාට මගේ ෆෝන් නම්බර් එක දෙන්නම්. I will give you my phone number. ඔයාට මාව සම්බන්ධ කරගන්න ඕන. එතකොට ඒක කියන්නේ you need to contact me. You need to contact me. එතකොට ඔයාට මාව සම්බන්ධ කරගන්න අවශ්‍ය වුණොත් කියලා කියනකොට in case එන්න ඕන මැදට ඒකට පස්සේ දෙන්න ඕන you need to contact me කියන එක. ඒ කියන්නේ මාව සම්බන්ධ කරගන්න අවශ්‍ය වුණොත් කියලානේ තියෙන්නේ. එතකොට in case මුලින් එන්න ඕන you need to contact me. එතකොට මේ sentences දෙක එකතු කරාම කියන්න ඕන මම ඔයාට මගේ ෆෝන් නම්බර් එක දෙන්නම්. ඔයා මාව සම්බන්ධ කරගන්න අවශ්‍ය වුණොත් කියලා. I will give you my phone number in case you need to contact me. මම ඔයාට මගේ ෆෝන් නම්බර් එක දෙන්නම්. ඔයාට මාව සම්බන්ධ කරගන්න අවශ්‍ය වුණොත් කියලා. I will give you my phone number in case you need to contact me. ඒකට අපි මේක ස්පීඩ් කිව්වොත් I will give you my phone number in case you need to contact me. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ sentences හදාගෙන යන්නේ. එතකොට ඔයාලගේ එදිනදා ජීවිතේ කතා කරන්න අවශ්‍ය ඕනම sentence එකක් මේ විදිහට in case දාලා යොදා ගන්න පුළුවන්. ඒතර සකලවම ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට හොඳ knowledge එකක් මේ සම්බන්ධයෙන් ඇවිල්ලා තියෙනවා. මම උදාහරණ දෙකක් ආශ්‍රයෙන් පැහැදිලි කරා මේක. ඉතින් අපි තවත් බලමු මේ in case වල භාවිතයන් තියෙනවා. ඉතින් පළවෙනි භාවිතය බලමු ඊළඟ slide එකේ. දැන් ඔයගොල්ලන්ට පේනවා usage of in case 1. එතකොට මේකෙදි මම ගෙනල්ලා දෙනවා just in case. මේකත් ඔයගොල්ලන්ට එදිනදා ජීවිතේ කතා කරනකොට සෑහෙන වැදගත් වෙන එක. just in case කියන එකේ තේරුම තමයි කෝකටත් කියලා. ඉතින් අපි බලමු මේක යොදා ගන්න අවස්ථාව එක්සැම්පල් එකක්. මම හිතන්නේ අද වහීවි කියලා. ඒත් කුඩයක් අරගෙන යනවා කෝකටත් කියලා. මම හිතන්නේ කියන එක sentence එකක්. අද වහිනවා කියන එක sentence එකක්. තවත් sentence එකක් තියෙනවා කුඩයක් අරගෙන යනවා කියලා. කුඩයක් අරගෙන යනවා කෝකටත් කියලා. එතකොට පළවෙනි sentence එක මම හිතන්නේ I don't think අද වහීවි කියලා. It will rain. ඒත් කියන එකට but කියන ඒත් නමුත් කියන එකට but කියන කන්ජන්ක්ෂන් එක යොදනවා. ඒක මම සෙල් වීඩියෝ එකක් කරා used to කියන වීඩියෝ එක කරලා ඇති. ඒත් කුඩයක් අරගෙන යනවා කෝකටත් කියලා. I will take an umbrella. කුඩයක් අරගෙන I will take an umbrella. කෝකටත් කියන එකට දානවා just in case කියලා අන්තිමට. just in case කියලා අන්තිමට. එතකොට මේක sentence එක කියන්නේ I don't think it will rain but I will take an umbrella just in case. I don't think it will rain but I will take an umbrella just in case. ඒ විදිහට තමයි මේ sentence එක කියන්නේ. එතකොට just in case කියන්නේ කෝකටත් කියලා. ඔයගොල්ලන්ට ඕන තරම් sentence හදාගන්න පුළුවන් මේව භාවිතා කරලා. මම තාම දැකලා නැහැ YouTube channel එකකින්වත් මේ විදිහට කරනවා. ඉතින් ඔයගොල්ලන්ට සෑහෙන වැදගත් වෙයි මේක. අපි ඊළඟ භාවිතයත් බලමු. usage of in case 2. in case of කියලා. in case කියන එකම තමයි මේකට පස්සේ අපි දාන්නේ noun එකක්.
ඊට පස්සේ ඇඩ්ජෙක්ටිව් එකක්, ඊට පස්සේ ඇඩ්ජෙක්ටිව් එකක්, නවුන් එකක්, ඔය වගේ දෙයක්. ඒ වගේ කොටස භාවිතා කරනවා නම් of කියන ප්‍රිපොසිෂන් එක එනවා in case වලට පස්සේ. එතකොට මේකේ අපි ඔයගොල්ලන්ට මතක තියාගන්න පුළුවන් උදාහරණයක් අපි ගෙනාලා තියෙනවා. ඔයගොල්ලෝ දැකලා ඇති emergency exit දොරවල් වල ගහලා තිනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට high rise buildings වල, ඊට පස්සේ නැත්තම් බස් vehicles වල හදිසියක් වුණොත් භාවිතා කරන දොරක් තියෙනවා. ඒක ගහලා තිනවා in case of an emergency. In case of an emergency please use this way වගේ ඔය වගේ දේවල් ගහලා තියෙනවා. ඉතින් in case of an emergency කියන්නේ හදිසියක් වුණොත් කියලා. හදිසියක් වුණොත් කියලා you can use this way. තවත් කොටසක් යදුවා මම. එතකොට ඔයගොල්ලෝ තවත් පැහැදිලි වෙන හින්දා හදිසියක් වුණොත් කියලා මේ පාර භාවිතා කරන්න. In case of an emergency you can use this way. ඉතින් ඔය විදිහ තමයි in case වල භාවිතයන් තියෙන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගත්ත කියලා මේ වීඩියෝ එකෙන්. ඉතින් අපේ channel එක තමයි EnglishLk. ඉතින් ඕගොල්ලෝ මාව subscribe කරන්න මට motivation එකක් විදිහට තවත් ඉස්සරහට videos කරන්න, සහ bell button එක click කරලා ඕගොල්ලන්ට notification on කරගන්න. එතකොට මම දාන වීඩියෝ එක ඕගොල්ලන්ට notification එකකින් බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඕගොල්ලන්ට දැනුම තාම ඉක්මනින් ඔබ වෙදලා ළඟා කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මගේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් ඔයගොල්ලෝගේ යාළුවන්ටත් ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස කට්ටියට share කරන්න and like කරන්න. ඔයගොල්ලන්ට මොනවා හරි දෙයක් දැනගන්න ඕන නම් ඒක කමෙන්ට් එකක් විදිහට ප්‍රශ්නයක් විදිහට අහන්න. එතකොට මම ඒ හා සම්බන්ධයෙන් වීඩියෝ එකක් කරලා දාන්න පුළුවන් මට ඉන්න තියෙන විදිහට. ඉතින් ඉස්සරහට ලොකු වැඩ ගොඩක් මේ වීඩියෝ සීරීස් එකත් එක කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අපිත් එක්ක subscribe කරලා අපිත් එක්ක නැන්දේ හිටින්න. එහෙනම් guys අදට in case පාඩම අපි ගොඩක් ඔක්කොම වගේ ඉගෙන ගත්තා. එහෙනම් guys නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඕගොල්ලෝ සියලු දෙනාටම උත්සාහයි න see you guys.